විවිධාකාර රෝගාබාධ රාශියක් බලපානකොට අපිට එදිනෙදා ජීවිතේ කටයුතු කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නෑ. ඒක හරි අපහසුවක් බවට පත් වෙනවා. ඉතින් හැබැයි නිසි විදිහට මේ රෝගාබාධ ගැන දැනුවත් වීමේදී, සැලකිලිමත් වීමේදී මේ රෝග වලින් මිදෙන්න අපිට පුළුවන්කම තියෙනවා. අදත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔබට බලපාන, අපිට බලපාන තවත් රෝගාබාධයක් ගැන, විලුඹ සන්ධිය සම්බන්ධයෙන් වෙන රෝගාබාධ තත්ත්වයක් ගැන තමයි මේ කතා කරන්නේ. අපිත් එක්ක එකතු වෙනවා පාරම්පරික සහ ආයුර්වේද වෛද්‍ය පූජ්‍ය අමුණුගම නන්ද ස්වාමීන් වහන්සේ. හාමුදුරුවනේ, මේ විලුඹ සන්ධිය සම්බන්ධයෙන් වෙන රෝගාබාධ තත්ත්වයන් ගැන අපි කතා කරොත් කොහොමද? ඇත්තටම කාන්තාවන්ට අදාළ රෝග තමයි ඕවා. බොහෝ දුරට කාන්තාව තමයි මේ වගේ රෝග වලට භාජනය වෙන්නේ. ඉතින් කාන්තාවන්ගේ වැරදි විහරණ ගැනත් කියන්න ඕනේ. දැන් සාරිය අඳිනකොට සාරිය මඩ ගෑවෙනවා කියලා අඩි උස සෙරෙප්පු දෙකක් දාලා මේ අපේ ශරීරයේ පිහිටීම තියෙන්නේ ඇත්තටම ශරීරයේ බර දරන්න තියෙන විලුඹට. විලුඹට බර දරන්න දෙන්නේ නැතුව මේ මාපට ඇඟිලි වලට බර දරන්න, ඇඟිලි තුඩු වලට බර දරන්න මේ අඟල් 5ක් විතර උස අඩියක් තියෙන සෙරෙප්පු දෙකක් දාන්න වෙනවා. ඒක හේතුව සාරිය මඩ ගෑවෙන හින්දාලු මේ උස සෙරෙප්පු දාන්නේ. සාරියට නැත්තම් සාරිය ඇඳාම ඇඟේ හැඩ ඉන්නේ නැති නිසා තමයි මෙහෙම එකක් දාන්නේ. හැබැයි ඒක කාලයක් තිස්සේ පාවිච්චි කරනකොට තමුන්ම දන්නේ නැහැ තමුන් නිකම්ම ලෙඩෙක් වෙලා. උදේට නැගිටලා ඇඳෙන් බහින්න බෑ. විලුඹ ඝන වෙලා. තියලා තද කරලා සෑහෙන වෙලාවක් මහන්සි වෙලා තමයි විනාඩි 15ක් විතර දඟලලා තමයි ඔන්න ඇඳෙන් බැහැලා ඇවිද ගන්න. ඊට පස්සේ ආයෙත් කොහේ හරි තැනක ගිහිල්ලා ටිකක් විනාඩි 10ක් 15ක් හිටියොත් ආයෙ ඇවිද ගන්න බෑ. ඒකට හේතුව තමයි මේ විලුඹේ මේ විලුඹ අස්ථිය තියෙනවනේ. මේ අස්ථියත් මාංශ පේශියත් අතර ප්‍රදේශයේ ඝන පටක ඇති වෙනවා, කැල්සියම් තැන්පත් වෙනවා. ඇයි? නිරන්තරයෙන් විලුඹ පිහිටලා තියෙන අපේ ශරීරේ බර දරන්න. හැබැයි ශරීරේ බර විලුඹට දෙන්නේ නැතුව වෙන තැනකට දෙනවා. එතකොට එයාගෙන් කරන කාර්ය වෙන කෙනෙක් කරනකොට එයා නිකන් ඉන්නවා. ඒ නිසා බොහෝ දෙනෙකුට අපි දකින දෙයක් තමයි කාන්තාවන්ට කාර්යාල ජීවිත ගත කරන බහුලම ඒ කාන්තාවන්ගේ විලුඹේ මේ කැල්සියම් තැන්පත් වෙලා ඝන වෙලා ඇවිද ගැනීමේ අපහසුතාවය, එක ඉරියව්වක ඉන්න බෑ, හිටගෙන වැඩ කරන්න බෑ. මේ විදිහේ බොහෝ ගැටලු වලට භාජනය වෙනවා. ඉතින් බටහිර ප්‍රතිකාර වලට යොමු වෙනවා. ඒ බටහිර ප්‍රතිකාරවල එන්නත් කිරීමක් තියෙනවා මේ සඳහා. නමුත් එන්නත් කිරීම තුළ සාර්ථක වීම සහ අසාර්ථක වීම කියන දෙකම අපි දකින්නට ලබනවා. ඉතින් සමහර විට තමුන්ගේ කාර්යබහුලතාවයත් එක්ක ඒක හරියටම ප්‍රතිකාර කරගන්න බැරි වුණොත්, උපදෙස් ටික හරියට පිළිපදින්න බැරි වුණොත් ඒ රෝගී සුවපත් භාවයට පත් කරගන්න පුළුවන් කමක් නැහැ. නමුත් අපේ ප්‍රතිකාර තුළින් ඇත්තටම සාර්ථක ක්‍රමවේදයන් තියෙනවා. ඒ ඝන වෙලා තියෙන පටක නැවත යථා තත්ත්වයට පත් කරලා විශේෂයෙන් රුධිර ක්‍රියාකාරීත්වයේ ගැටලුත් ඇති වෙනවා මෙතනදී. රුධිර සංසරණ පද්ධතියේ අක්‍රමිකතාවයන් ඇති වෙනවා. ඒවත් යථා තත්ත්වයට පත් කරලා තෙල් ගාලා තවලා මේ මාංශ පේශි යථා තත්ත්වයට පත් වෙන්න අවශ්‍ය කරන ප්‍රතිකාර කරනවා වගේම රෝගියාට අපි අර රෝගී භාවය ඇති වෙන්න හේතු කාරණා මොනවද කියන කාරණා හඳුන්වලා දීලා ඒ අයගේ රාජකාරී ජීවිතයත් එක්ක සාරිය අඳිනවා නම් අඳින්න ඒට අරතරන් උස සෙරෙප්පු නැතුව තමන්ගේ විලුඹටත් බර එන විදිහේ සෙරෙප්පු පාවිච්චි කරලා තමන්ගේ විහරණ විధి ටිකත් යථා තත්ත්වයට පත් කරගෙන විශේෂයෙන් ආහාර රටාව පිළිබඳ මෙවැනි රෝගවලදී අපි සැලකිලිමත් විය යුතුයි. ආහාර රටාවේදී අපි බොහෝ සෙයින් අද හුරු වෙලා තියෙන දිව පිනවන ආහාර මිසක් එහෙම නැත්නම් අපට කාලය නැති නිසා ඔය එහෙම දුව පැන ඇවිද ඇවිද කන්න පුළුවන් ආහාර මිසක් රසය සහ ගුණය විමසලා හිතකර වෙච්ච ආහාර රටාවකට අපි යොමු වෙලා නැහැ. ඒ නිසා ආහාරයේ අපි බඩ පිරෙන්න කෑවට ගුණාත්මක දේවල් ආහාරයේ රස ගුණ වීර්ය විපාක ප්‍රභාව කියලා කාරණා ගොඩක් ගැන කතා කරනවා අපේ ආයුර්වේදයේ සහ දේශීය වෙදකමේ. ඒ කිසිම දෙයක් ගැන අපි හිතන්නේ නැතුව ආහාර ගන්නවා. ඒ නිසා තමයි මේ රෝග ඇති වෙන්න හේතු වෙලා තියෙන්නේ. හරි ජීවන පැවැත්මක් අත්‍යවශ්‍ය කාරණයක් බව උන්වහන්සේ පැහැදිලි කරනවා. ඉතින් රෝගාබාධ වලින් වැළකෙන්න ඔබ නිසි පිළිවෙතට ජීවත් වෙන්නත් අමතක කරන්න එපා. අපි ස්තුතිවන්ත වෙනවා ඔබ වහන්සේට. ඒ වගේම තවත් රෝගාබාධයක තොරතුරු සමගින් ඔබ මුණ ගැහෙන්න අපි බලාපොරොත්තු වෙනවා..